හරිතිං අද අරං ඇවිල තියන්නේ Ruix Pro White කියන මෙන්න මේ කේසින් ඉතිං අපේ යමු වීඩියෝකට. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. අද අපි අරන් මේ Ruix Pro White කියන එක. ඉතින් ඔයාලට මේ පැත්තේ සයිඩ් පැනල් එක ඕපන් කරාම බලා ගන්න පුළුවන් විදිහ මම ඔයාලට දෙන්නම්. ඉතින් ඇතුළ ඔයාලට ෆෑන්ස් මවුන්ට් කරලා ගොඩක් ලස්සනට බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳ කේසින් එකක් මේක. ඉතින් මේ විදිහට ස්ක්‍රූස් ටික අපි අයින් කරලා මේක ඔයාලට ග්ලාස් පැනල් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට ඇතුලේ ඔයාලට ෆ්‍රන්ට් පැනල් කනෙක්ෂන් වලට දාලා මෙන්න මේ කේබල්ස් ටික බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ඔයාලට මදර් බෝඩ් එකට අවශ්‍ය කරන ඒ පැනල්ස් වගේ මෙන්න මේ වගේ මෙන්න මෙතනට ඔයාලට දාගන්න මේ අවශ්‍ය කරන දේවල් ටික ඔක්කොම මෙතන ඇවිල්ලා තිනවා. ඒ වගේම ඔයාලට මේකට ATX දක්වා මදර් බෝඩ් එකක් මවුන්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලගේ මදර් බෝඩ් එක IO ෂීල්ඩ් මවුන්ට් කරන්න මෙතනින් පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනට එක ෆෑන් එකක් වගේම මෙතන ෆෑන්ස් 3-4ක් උනත් ඔයාලට මවුන්ට් කරගන්නවා. ඔයාලට ෆෑන්ස් 10කට වගේ මේ කේසින් එකේ මවුන්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ කේසින් එක ඔයාලට ඉස්සරහත් මේ වගේ ෆුල් ග්ලාස් පැනල් එකක් තමයි යන්නේ. මේක ගලවන්න බෑ. ඔයාලට සයිඩ් ග්ලාස් එක මේ වගේ ගලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කේසින් එකේ පිටිපස්සේ මේ වගේ ග්‍රැෆික් කාඩ් මවුන්ට් කරගන්න පුළුවන් අවශ්‍ය ඒ බ්‍රැකට්ස් ටික ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේකේ vertical graphic card එකක් මවුන්ට් කරන්න බෑ. ඔයාලගේ power supply එක ඔයාලට මෙතනින් මවුන්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පැත්තේ සයිඩ් පැනල් එක ගලවලා පෙන්නනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට සයිඩ් පැනල් එක ගලව ගන්න පුළුවන්. ඔයාලට මේකේ මෙතන ෆෑන්ස් 3ක් මවුන්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මත ඇති ගෝල්ඩන් ෆිල්ටර්ස් එක. ඉතින් ඒ වගේ මේකෙත් ගොඩක් ලොකු ඉඩක් තියෙනවා කේබල් මැනේජ්මන්ට් වලට. ඉතින් මෙතනින් ඔයාලට SSD එකක් ඒ වගේම hard disk mount කරගන්න ඇතුලේ ඉඩ පහසුකම් ලබා දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන උඩ front panel එක USB 3.0 port එකක් වගේම normal USB 2.0 port දෙකක් බා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ mic headset වලට අවශ්‍ය ports ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන reset switch එක ඒ වගේම power switch එක මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඔයාලට උඩ මේ වගේ magnetic dust cover එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට මේකේ යට පුළුවන් මේ වගේ dust cover එකක් බලා ගන්න. ඉතින් මට මෙතන යට ඔයාලට බලා ගන්න පුළුවන් dust proof වෙන්න මෙතන cover එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ තමයි මේ කේසින් එකේ විස්තර ටික. අද අපි අරගෙන මේ Ruix Pro White කියන මෙන්න මේ කේසින් එක. ඉතින් මොකද හිතෙන වීඩියෝ ගැන අනිවාර්යයෙන්ම පළවෙනියෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට මේ කේසින් එක රුපියල් 16500ක් වගේ මුදලකට MD කම්පියුටර්ස් එකට ආව ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අදට අපි ගිහින් ඉන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions.